Hi guys, අපි අද ඇවිත් ඉන්නේ Ultimate Pack YouTube channel එකෙන්. ඉතින් අද ඔයගොල්ලන්ට අපි කියලා දෙන්න හදන්නේ කොහොමද හරියාකාර oily treatment එකක් කරගන්නේ කියලා. ඒ සඳහා අපිත් එක්ක අද එකතු වෙලා ඉන්නවා ප්‍රවීණ රූපලාවන්‍ය වේදිනී චිත්‍රා ජයසිංහ කුමාරි මැතිණිය. ඉතින් අපි බලමු කොහොමද මේ oily treatment එක හරියාකාර කරගන්නේ කියලා මේ Ultimate Beauty segment එක. මම අද ඔයාලට කියලා දෙන්නේ ස්වාභාවික ඔයිල් ට්‍රීට්මන්ට් එකක් මගෙන් ඔයාලගේ හැම පැහැපත් කරගන්න ආකාරය පිළිබඳව. අවුරුදු 20න් පස්සේ අපේ ශරීරයේ කොලජන් ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් එතකොට හැම රැලි වැටීම් වෙනවා, හැම දුර්වලන වීම වෙනවා. ඉතින් ඒවා අවම කරගන්න ක්‍රමයක් තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. මේ කොලජන් ප්‍රමාණය වැඩි කරගන්නට ඔයාලා බාහිරින් කැප්සූල් වර්ග සප්ලිමන්ට් වර්ග පවුඩර් වර්ග සමහර විට ගන්නවා වෙන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ ස්වාභාවිකව තල තෙල් මගින් ඔයාලගේ හැම රැලි වැටීම අවම කරගන්නේ කොහොමද කියලා, මේ හැම දුර්වලන වීම අවම කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු එයම කොහොමද කරන්නේ කියලා. තල තෙල් වල සිංක් අන්තර්ගත වෙන නිසා කොලජන් නිෂ්පාදනය වැඩි කරනවා. ඉතින් අපේ හැම ස්වාභාවිකවම ඇදෙන සුළුයි. ඉතින් මේ කොලජන් අඩු වෙච්චාම හැම රැලි වැටීම් වෙනවා, දුර්වලන වීම වෙනවා, හැම වියලි ස්වභාවයක් ගන්නවා. මේ වවම කරගන්න තමයි අපිට කොලජන් ප්‍රමාණය ලබා ගන්න වෙන්නේ ශරීරයට. ඉතින් අපි බලමු මේ තල තෙල් සත්කාරය නැත්නම් මේ ඔයිල් ට්‍රීට්මන්ට් එක කොයි වගේ හැමකටද කරන්න ඕනි කියලා. සාමාන්‍යයෙන් ඔයිලි සමකට නම් මේ තල තෙල් සත්කාරය කළාම පොඩි අපහසුතාවයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් සෙන්සිටිව් හැමකට නම් මේ ඔයිල් ට්‍රීට්මන්ට් එක ඉතාමත් හොඳින් කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රතිකාරය කරන්න ඕනේ සාමාන්‍යයෙන් රාත්‍රී කාලයේදී කරොත් තමයි වඩාත් ප්‍රතිඵලදායක තත්ත්වයක් ඇති කරගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි බලමු මේ ඔයිල් ට්‍රීට්මන්ට් එක කරන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලා කැමති සබන් වර්ගයක් දාලා සම පිරිසුදු කරගන්න. එයින් පස්සේ හොඳින් තෙත මාත්තු කරගන්න ඕනේ වෙනවා මේකට. මේ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ පිරිසුදු තල තෙල්. ඉතින් මේ තල තෙල් ඔයාලට ගෙදරදිත් හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ වෙළඳ පොලෙත් ගන්න තියෙනවා මේ පිරිසුදු තල තෙල්. ඉතින් අපි මේ පිරිසුදු තල තෙල් ඩබල් බොයිල් කරගමු. ඉතින් ඩබල් බොයිල් කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම උණු වතුර එකක් භාජනයට මෙන්න මේ විදිහට දානවා. එහෙම දාගත්තු උණු වතුර එකට මේ වගේ භාජනයක්, කුඩා භාජනයක් තියලා මේ පිරිසිදු තල තෙල් මේකට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්නවා. ඉතින් මේ තල තෙල් එක රත් වුණාන් පස්සේ මේ විදිහට අරගෙන ඉවතට අරගෙනවා. ඉවතට අරගෙන මේ වගේ ඔයාලගේ හැමේ උඩු අතට මේ විදිහට මෙන්න මේ විදිහට ඇප්ලයි කරනවා. ඉතින් මේ විදිහට ආලේප කරගත්තු තල තෙල් උදේට සෝදලා ඉවත් කරගන්න. ඉතින් මේ සත්කාරය කරන්න පුළුවන්. ඒ කියන්නේ ගැහණු පිරිමි කියලා ભેදයක් නැතුව හැමෝටම කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේක හැමදාම කරොත් එහෙම හැම දවසකම කරවහම ඔයාලට වඩාත් ප්‍රතිඵලදායක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙනවා මේ ට්‍රීට්මන්ට් එකේදී. ඉතින් මම ඔයාලට කියලා දුන්න මේ තල තෙල් සත්කාරය ඔයාලත් ගෙදරදීම කරලා බලන්න. ඔයාලට වඩාත් ප්‍රතිඵලදායක තත්ත්වයක් ඇති කරගන්නට පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු.